සඳුනි බැහැපන් එළියට පරට්ටි, අද නම් මේකෙන් දෙකෙන් එකක් විසඳ ගන්නවා. ඇයි මොකද? කවුද යකෝ අපේ ගෙදරට ඇවිල්ලා උඩ බුරු නැගී? ඈ බං පරට්ටි, මං ෆාම් කිකිලියෝ 10ක් ගෙනාවා. උඹ මට පේනව ගම් කිකිලියෝ 20ක් ගෙනාවේ. පලයන් නෙත්මි යන ෆාම් බිත්තර වගේ දෙයක් ගම් බිත්තර. ආ එහෙමද? බලපන් අපේ ගෙදර ගෙන අඟල් 32 ටීවී එකක්. තොගේ 32 වගේ නෙමෙයි යකෝ. අන්න අපේ ගොළුව අඟල් 61ක් දාලා තින්නේ නැවට. ආ ඇත්තද? අපි ගෙනාවේ යකෝ දොර පහේ ෆ්‍රිජ් එකක්. අන්න බලපන් ගෙයි තියෙනවා. ෆ්‍රිජ් එක වගේද බං මගේ මස් කඩේ තියෙන ඩීප් ෆ්‍රීසර් 10. අනික අපි ගෙනාවු ට්‍රිපල් මෙට් එක ගහදි දෙක වදින්නේ නේද අපේ මහත්තයා? එහෙමද? අපි ගෙනාව ෆෝබල් මෙට්ට එක ගහදි හතර වදින්නේ. දෙක ගහද්දි හයේ පාර වදින්නේ, හයේ පාර. ඈ යකෝ හයේ පාරවල් ගන්න බ පැතුම් නිස්සංකද? ඇත්තද? උඹ හැරියන් එහා පැත්ත. බලපන් මගේ ගෑණිගේ ලස්සන තෝ වගේ කැහුට්ටියක්ද නෑනේ. ගලපන් ඕක. මේ බලපන් යකෝ තෝ වගේ කටුසෙන් මේ බලපන් බොඩිය. පලයන් ඉස්සරහට. උස්සපන් අත් දෙක. සඳුනි දැක්කද මේක? කොහොමද ඒක?